ඉතින් මේ තියෙන්නේ මම දවස් 3කින් USD 11.72ක්. ඉතින් ඒ කියන්නේ ලංකාවේ මුදලින් රුපියල් 3555ක් වගේ මුදලක් මේ වෙනකොට earn කරලා තියෙන වෙබ්සයිට් එකක්. ඉතින් ආයුබෝවන් හැමෝටම. ඉතින් මේ තියෙන්නේ මම රුපියල් 650ක් වගේ ඩිපොසිට් කරලා මේ වෙනකොට රුපියල් 3500ක වගේ මුදලක් earn කරලා තියෙන තවත් ගොඩක් හොඳ ප්ලැට්ෆෝම් එකක්. ඉතින් මේ විදිහට earning history වලට આવොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන්. අද දවසේ earning එක රුපියල් 515යි, ඊයේ දවසේ රුපියල් 575යි. ඒ වගේම තමයි දවස් 7ටම රුපියල් 2879ක් මේ වෙනකොට earn කරලා තියෙනවා ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන දවස් 7කට වගේ තිබ්බට දවස් 3ක වගේ earning එකක් තමයි පෙන්නන්නේ. මොකද මම මේකට ඩිපොසිට් කරලා දැනට දවස් 3ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මං ඒකත් ඔයාලට පෙන්නන්නම්. රයිට්, ඉතින් මේ විදිහට ඩිපොසිට් හිස්ටරි වලට આવොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන්. මං සල්ලි ඩිපොසිට් කරපු amount එක වගේම ඩේට් එකත් ඔයාලට මෙතනදී බලා ගන්න හැකියාවක් තියෙනවා. හරි, ඉතින් ඔන්න මං කිව්ව විදිහටම මුලින්ම ප්‍රූෆ් ටික පෙන්නලා හිටියා. මොකද ඒකට හේතුව තමයි ඔයා අද නම් මුලින්ම මේ සයිට් එකේ රෙජිස්ටර් වෙලා වැඩ කරන්න පටන් ගන්නකොට කිසිම අවිශ්වාසයක් නැතුව මේ සයිට් එකේ වැඩ කරගෙන යන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් ඒ නිසා ඔන්න අපි හිතුවා මුලින්ම ප්‍රූෆ් පෙන්නලා ඊට පස්සේ වෙබ්සයිට් එක ගැන ඔයාලත් එක්ක කතා කරන්න. රයිට්, ඉතින් මම මේ විදිහට රුපියල් 650ක් දාගෙන දවසට රුපියල් 500ක් 600ක් වගේ earn කරේ කොහොමද කියලත් මම අද ඔයාලත් එක්ක ෂෙයා කරගන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ නිසා වීඩියෝත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා මතක් කරන ගමන් අපි යමු ඉක්මනටම අද වීඩියෝ එකට.